සිදු කළා වූ ඒ ගෞරවනීය ආරාධනාව මෙත් සිතින් පිළිගෙන උතුම් වූ ධම් සභා මණ්ඩපය වෙත වැඩම කරන්නට යෙදුණු අලුත්ගම ගම්මන්තලාව පුරාණ විහාරවාසී ගෞරව ශාස්ත්‍රවේදී පූජනීය අලුත්ගම පඤ්ඤාසාර ගෞරවනීය පින්වත් ස්වාමින් වහන්සේ අපි හැමදෙනාම පළමු කොට සාදු නාද නංවා නමස්කාර පූර්වකව පිළිගනිමු. සාදු සාදු සාදු. සදහතුනි අද මෙම උතුම් වූ සද්ධර්ම දේශනාව ලොව පුරා විසුරුවා හරින්නට පින්බර දායකත්වය ලබා දෙමින් කටයුතු කරන්නේ කුසල්වින් සංචුල පීරිස් මහත්මයා, නිසල්වින් නිම්දුල පීරිස්, සනුල්‍යා සිතුම්දි පීරිස් යන දූ දරුවන්ගේ පින්වත් දෙමව්පියන් විසින් සමන්ත චක්ඛවාලේසු ගච්ඡන්තු දේවතා සද්දම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං බදන්තා ධම්ම ශ්‍රවණ කාලෝ අයං භදන්තා නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස තයෝ මේ භික්ඛවේ ධම්මා ඛතමේ තයෝ උද්දච්ඡං අසංවරෝ පමාදෝති සද්ධර්ම ශ්‍රවණාබිලාෂී ශ්‍රද්ධා සම්පන්න ගුණවන්ත පින්වත්නි, ධර්ම ගෞරවයෙන් සූදානම් වෙන්නේ තථාගත සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් සියලු ලෝසත වෙත මහත් කරුණාවෙන් දේශනා කළ ධර්මස්කන්ධයෙන් දහම් කරුණු කීපයක් ශ්‍රවණය කරමින් පොර පුරාම ධර්ම දානයක් ලෙසින් දේශනාව විසුරුවා හැරීම සඳහා අද ලොව පුරාම ඉන්න ධර්ම ශ්‍රවණයට කැමැති සියලුම සදහැවතුන්ට ධර්ම ශ්‍රවණය කරන්නට, බණ අහන්නට, ලෝකෙට ධර්මයේ දන් දීමේ දායකත්වයේ දරන්නේ කුසල්වින් සංජුල පීරිස්, නිසල්වින් නිම්දුල පීරිස්, සනුල්‍යා සිතුම්දි පීරිස් යන පින්වත් දූ දරුවන්ගේ දෙමව්පියන් විසින්. පින්තුනේ
බොහෝ දිනාට හිත පිණිස බොහෝ දිනාට සැප පිණිස පවතින යම් දානයක් වේ නම් ඒ සැපයක් වෙනස් නොවන අග්‍ර වූ සැපයක්. එවන් සැපයක් පිණිස පවතින යම් දානයක් වේ නම් ඒ සියලු දානයන් අතර අග්‍රම දානය වෙන්නේ පිණිසනේ ධර්ම දානය. මේ ලෝකෙ මොනතරම් අගනා දේවල් දන් දුන්නත් පින්වත්නි එයින් යමෙකුට උපදින්නා වූ සැපයක් වේ නම් ඒ සෑම සැපයක්ම පින්වත්නි දුක ස්පර්ශ කරගෙනයි පවතින්නේ. මේ ලෝකේ අපි නොඑක් සැප විඳිනවා. මනුෂ්‍ය ලෝකේ මනුෂ්‍ය සැප තියෙනෝනේ. මිනිස්සෙක් ගන්න ආහාර වේලා අන්දිනේ පළඳින විදිහ නිදන ඇඳේ පවා හැම දෙයක්ම මනුෂ්‍ය සැප තියෙනවා. මිනිස්සෙගේ ඇස් දෙකින් දකින්න තියෙන රූප කන් දෙකින් අහන්න තියෙන ප්‍රියමනාප ශබ්ද ආදී සියලු දේවල් මානසික සැප. මානසික සැපයටත් එහා ගියපු සැපයක් තියෙනවා. ඒ තමයි පින්වත්නි දිව්‍ය සැපේ. මේ කාම ලෝකෙ විඳින්න තියෙන දිව්‍ය සැප තියෙනවා. මනුෂ්‍ය ලෝකේ සැපයට වඩා මහා සැපයක් ඒ. මොනතරම් මහා සැපයක් වුණත් දිව්‍ය සැපේ පවා පින්නතුනේ දුක ස්පර්ශ කරගෙනයි තියෙන්නේ. දිව්‍ය සැපත පවා පින්නතුනේ සදාකාලිකවම සැපයක් ඇතිව තියෙනවා. එහෙම තියෙන්නේ නැහැ. දිව්‍ය සැපයක් කෙලවර වෙන නිමා වෙන මොහොතක් තියෙනවා. අන්න ඒ නිසායි කිව්වේ මේ ලෝකයේ අන් සියලු දේවල් වලින්ම ලැබෙන යම් සැපයක් තියෙනවා නම් ඒ සැපය දුක කෙලවර කරගෙනයි පවතින්නේ. දුකට පෙරලෙන මාවතක තමයි මේ අල්ප වූ ආස්වාදයේ තියෙන්නේ. හරියට මොන වගේද? මහා පර්වතයක් පල්ලේ වැටෙනකොට පින්නොතනේ වැටුණු ගමන් මැරෙනවා. හැබැයි වැටෙන ටිකට හුලඟ වදිනවා. අන්න ඒ වගේ මේ කාම ලෝකේ තියෙන ආස්වාදවල ස්වභාවය තමයි නිමාවක් නැති දුකක් තියෙනවා. හැබැයි ඒ දුක කෙලවර කරගෙන තිබුණට අතරමඟදී අල්ප වූ ආස්වාද ලැබෙනවා. දැන් හිතන්නකෝ දෙමව්පියෝ වේවා දරුවෝ වේවා සහෝදරයෝ වේවා මේ අය එක්ක අපි ගනුදෙනු කරනකොට යම් ආස්වාදයක් ලබනවද නැද්ද? යම් සැපයක් ලබනවද නැද්ද? යම් සතුටක් විඳිනවද නැද්ද? විඳිනවා. හැබැයි මොන සැපේ වින්දක් මොන ආස්වාදයේ වින්දක් මොන සතුට වින්දක් පින්වත්නි ඒ සතුට උපද්දවන ඒ හැම කෙනෙක්ම දවසක මැරෙනවා. ඒ අයට කලින් එහෙම නැත්නම් අපි මැරෙනවා. එතකොට කෙලවරේ ස්ථිර වූ දුකක් තියෙනවද නැද්ද? නොවෙනස් වන නේ නොවෙනස් දුකක් තියෙනවා. ඒ කියන්නේ ඒකාන්ත දුකක් තියෙනවා. නමුත් ධර්මයේ තුලින් උපදින්නා වූ සැපේ පින්වත්නි ඒ සියලු දුකින් අත මිදීමෙන් ලබන්නා වූ සැපය. අන්න ඒ අග්‍ර සැපය ලෝකෙටම ලබන්නයි ඔබ මේ ධර්මය මුළු ලෝකෙටම දානය කරන්නේ. එනිසා දේශනාවේ දායකත්වයේ ධර්මින් ධර්මයේ ලෝකෙට දන් දෙන ඔබට ඔබ දෙන මේ ධර්ම දාණය ලබන හැමතත් සුවසේම උතුම් ධර්මාවබෝධයේ සිද්ධ වේවා කියන ප්‍රාර්ථනාවන් හිතේ ඇති කරගෙන කවුරුත් ධර්මයේ ශ්‍රවණය කරමු. පින්තුනේ දේශනාවට මාතෘකා කළා ඉතාම කෙටි සූත්‍ර දේශනා පාඩයක්. ඒක සඳහන් වෙන්නේ සූත්‍ර පිටකයේ අංගුත්තර නිකායේ. දීඝ නිකාය, මජ්ක්‍ධිම නිකාය, සංයුත්ත නිකාය, අංගුත්තර නිකාය හා කුද්දක නිකාය කියලා පින්නතුනේ නිකාය පොත් පහක් තියෙනවා සූත්‍ර පිටකයේ. එතකොට නිකාය වශයෙන් පංචවිධං කියනවනේ. නිකාය වශයෙන් 5යි සූත්‍ර පිටකය. එයින් එකක් අංගුත්තර නිකාය. අංගුත්තර නිකායේ ස්වභාවය තමයි
දහම් කරුණු සංඛ්‍යාත්මකව සඳහන් වෙන දේශනා තමයි පින්වත්නි අංගුත්තර නිකායේ තියෙන්නේ. එතකොට දහම් කරුණු එකක පටන් දහම් කරුණු 11ක් පිළිබඳව වදාළ දේශනා අංගුත්තර නිකායේ තියෙනවා. එයින් චක්ක නිපාතය කියලා නිපාතයක් තියෙනවා. දහම් කරුණු 6ක් පිළිබඳව දෙසූ දේශනාවන් ඇතුළත් සූත්‍ර එකතුව. ඒ චක්ක නිපාතයේ තික වර්ගයේ කියලා වර්ගයක් තියෙනවා. ඒ තික වර්ගයේ සූත්‍රයක් තියෙනවා. සූත්‍රයේ නම උද්දච්ච කියන සූත්‍රය. සූත්‍ර පිටකයේ මොන නිකායේද? අංගුත්තර නිකායේ චක්ක නිපාතයේ තික වර්ගයේ සූත්‍රයේ නම උද්දච්ච කියන සූත්‍රය. උඟ දෙනෙකුට තියෙන සූත්‍රයක්. උද්දච්ච සූත්‍රය. පින්වත්නි, සම්මා සම්බුදුරජාණන් වහන්සේ දේශනා කළ තයෝ මේ භික්කවේ ධම්මා. මහණෙනි, ධර්ම තියෙනවා 6ක්. මෙතන ධර්ම කියලා කිව්වේ පින්වත්නි කරුණු. සිතේ උපදින දේවල් වලට ධර්ම කියනවනේ. නේද? එතකොට ධර්ම තියෙනවා 6ක්. ධර්ම තියෙනවා පින්වත්නි චක්කනිපාතේ නිසා 6ක්. මුල් කොටසේ කරුණු 3ක් හැටියට පෙන්නනවා. ඊළඟට ඒ කරුණු 3 ප්‍රහාණය පිණිස පවතින කරුණු 3ක් එක්ක 6ක් වෙනවා. මුලින් පෙන්වනවා බුදුරජාණන් වහන්සේ මහණෙනි ධර්ම තියෙනවා 3ක්. තයෝ මේ භික්කවේ ධම්ම. මහණෙනි ධර්ම තියෙනවා 3ක්. කතමේ තයෝ මොනවද මේ ධර්ම 3? පළවෙනිම එක තමයි පින්වත්නි උද්දච්චං. උද්දච්චය. පළවෙනි එක උද්දච්චය. දෙවෙනි එක කියනවා අසංවරෝ. අසංවරෝ කියන්නේ අසංවරය. තුන්වෙනි එක පමාදෝ ප්‍රමාදය. ධර්ම 3යි. මොනවද පළවෙනි එක? උද්දච්චය. දෙවෙනි එක අසංවරය. තුන්වෙනි එක ප්‍රමාදය. තුන්වෙනි එක ප්‍රමාදය. පින්වත්නි, මේ ධර්ම 3ක් තියෙනවා කිව්වම මේ 3 තියෙන්නේ කොහෙද? උද්දච්චය, අසංවරය, ප්‍රමාදය තමා තුලයි. නේද? පුද්ගලයා තුලයි පින්වත්නි මේව පවතින්නේ. වෙන කොහේවත් ආයතනයක නිපදවනව නෙවෙයි. පුද්ගලයා තුල පවතිනා වූ දෝෂ 3ක් මේ ඇත්තටම. එහෙමනම් නිවන අපේක්ෂා කරන නිවනට සාදුකාර දෙන පුද්ගලයා මේ කියනා වූ දෝෂ 3 ප්‍රහාණය පිණිස පින්වත්නි කටයුතු කළ යුතුමයි. ඔබට මට මේ ලැබිලා තියෙන අවස්ථාව පින්වත්නි නිවන වෙනුවෙන් කළ යුත්තේ කරන්න ලැබිච්ච අවස්ථාව. නිවන වෙනුවෙන් කළ යුත්තේ කරන්න ලැබිච්ච අවස්ථාවක් මේ. කළ යුත්තේ කියන්න ලැබිච්ච අවස්ථාවක් නෙවෙයි. කළ යුත්තේ කරන්න ලැබුණු අවස්ථාවක්. හරියට මොන වගේද? දවසක් ආරම්භ වෙනකොට ඉර උදා වෙනකොට පින්නතුනේ ඉර උදාවත් සමග අපිට කළගත යුතු වැඩ කොටසක් තියෙනවා. ඒක ඉර බැහැගෙන ගියාට පස්සේ කරන්න පුළුවන්ද? ඒ කොටස ඉර බැහැගෙන ගියාට පස්සේ කරන්න බෑ. ඒක කළ යුත්තේ පින්වත්නි ඉර උදා විදිමයි. ඒ නිසා අප්‍රමාදී මිනිස්සු ඉර උදා වෙන්න කලින් පින්නතුනේ මිනිස්සු නැහැ කියනවා. ඉරට කලින් මිනිස්සු නැගිටලා අවදි වෙලා වහවහාම පින්නතුනේ ඉර උදාවිති කරගන්න තියෙන වැඩ කොටස ඉර බහින්න කලින් කරගන්නවා. අන්න ඒ වගේ පින්නතුනේ ඔබට මට මේ ලැබිච්ච අවස්ථාව බුද්ධ ශාසනයක නිවන වෙනුවෙන් කළ යුත්තේ කරන්න ලැබිච්ච අවස්ථාව. කළ යුත්තේ කරන්න ලැබිච්ච අවස්ථාව. මේ අවස්ථාව ආපහු වාරයක් සසරේ ලැබෙනවා කියන එක පින්වත්නි ලේසි නෑ.
ලේසි නෑ. මේ සංසාරේ මව්වරු කියන අය අපිට දුර්ලභ නෑ පින්නොත්. දහමට එකගව සැබෑම කාරණේ මෙනෙහි කළොත් පින්නොත් නේ අපි හුඟක් අපේ අම්මට ආදරෙයි. හැබැයි සසරේ මව්වරු දුර්ලභ නෑ පින්නොත්. සසර නිම නොකල සත්වයකට මව්වරු දුර්ලභ නෑ. පියවරු දුර්ලභද? පියවරු දුර්ලභ නෑ. දුර්ලභයි නම් බුදුරජාණන් වහන්සේ දේශනා කරන්නේ නෑනේ එකම සත්වයේ මව්මල දුකට අඳපු කඳුළු සතර මහා සාගරේ ජලයට වඩා වැඩි කියලා. නේ? ඒ තරම් අනන්න ඒ තරම් මව්වරු සසරේ හමු වෙලා තියෙනවද? නැද්ද? ඒ තරම් හමු වෙලා තියෙනවා. ඒ තරම් අනන්න ඒ තරම් පියවරු සසරේ හමු වෙලා තියෙනවද නැද්ද? තියෙනවා. දරුවෝ දුර්ලභද නැද්ද මේ සංසාරේ? දරුවෝ දුර්ලභ නැහැ. ඉන්නේ එක්කෙනයි දෙන්නයි තුන් දෙනයි හතර දෙනයි වෙන්න පුළුවන්. හැබැයි සංසාරේ අපි වලලපු පිරිසවලු. ඒ ප්‍රමාණය වනින්න පින්නත් පොළොවේ වැඩිකට මදි. අහසේ තරුමදි. ඉහේකෙස් මදි. දරුවෝ පින්නත් දුර්ලභ නැහැ. අම්මා තාත්තත් දුර්ලභ නැහැ. සහෝදර සහෝදරියෝ දුර්ලභ නැහැ. හැබැයි බුදුවරු දුර්ලභයි කියනවා. බුදුවරු දුර්ලභයි. සසරේ බුදුවරු ඇතුව නෙවෙයි කාලේ ගෙවෙන්නේ. සසරේ බුදුවරු නැතුවයි කාලේ ගෙවෙන්නේ. ඒ දුර්ලභ වූ බුද්ධෝත්පාදයේ ලැබිච්ච වෙලාවේ ඒකයි මම සිහි කළේ. දැන් අපිට තියෙන්නේ නිවන වෙනුවෙන් බුද්ධ ශාසනයක කළ යුතු දේ කරන්න වෙලාවයි කියලා. ඉර උදා වුණා වගේ වෙලාව. එතකොට මේ කියන ධර්ම තුනක් පින්වත්නි අපි විසින්ම දැකලා අපි විසින් අවබෝධ කරගෙන අප විසින්ම ප්‍රහාණය කළ යුතුයි. ඒකට තථාගත බුදුරජාණන් වහන්සේ කළ යුතු දේ අපි වෙනුවෙන් කරලා තියෙනවා. දැන් මේ කොටස ප්‍රහාණය කිරීම අපිට තියෙන වැඩක්. මේ කොටස අපි වෙනුවෙන් ප්‍රහාණය කරන්න බුදුහාමුදුරුවෝ බෑ. දැන් අපි හිතමු දැන් මේ ලෝකයේ අද තේනවනේ පින්වත්නි උණ හෙම්බිරිස්සාව ගන්නට පිළිකාව. මේ තාම දරුණු පිළිකාවක් හැදුනම පින්වත්නි වෛද්‍යවරයාට කරන්න පුළුවන් මොකද්ද? රෝගේ අඳුන ගන්න පුළුවන්. ඊළඟට පින්වත්නි ඒ රෝගය වෙනුවෙන් ඒ පිළිකාව ඉවත් කිරීම පිණිස කළ යුතු සැකම කරන්න පුළුවන්. මේ සැකම කරන්න පුළුවන්. හැබැයි රෝගය අඳුනගෙන රෝගයට ප්‍රතිකාර කළාට ලෙඩා වෙනුවෙන් වෛද්‍යවරයාට බෙහෙත් බොන්න බැහැ. දැන් මේ කියන ධර්ම තුන පින්වත්නි අපි තුල තියෙන පිළිකා තුනක්. මේ පිළිකා තියෙන්නේ කය නෙවෙයි. මේ පිළිකා තියෙන්නේ කොහෙද? මේ පිළිකා තියෙන්නේ සිතේ. කයේ තියෙන පිළිකාවකින් වෙන්න පුළුවන් ලොකුම දේ මැරෙන එක. කයේ හැදෙන පිළිකාවකින් වෙන්න තියෙන ලොකුම දේ පින්නොත් මැරෙන එක. හැබැයි ඒ පිළිකාව නැතත් අපි මැරෙනවද නැද්ද? අපි මැරෙනවා පින්නොත්. එහෙනම් කායික පිළිකාවකින් කරන්න පුළුවන් වෙන්නේ මරණය ඉක්මන් කරන එක විතරයි. වෙන දෙයක් කරන්න බෑ. හැබැයි මේ කියන ධර්ම තුන උද්දච්චය, අසංවරය, ප්‍රමාදය මේ කියන ධර්ම පින්වත්නි අපේ සිතේ ඇතිවන පිළිකා මේ ටික සැක්කම Taman විහිං කරගෙන පින්වත් ඉවත් කරගත්තේ නැත්තම් මරණය හා සමාන දුකක් නෙවෙයි පින්වත්නි කල්ප ගණන් නිරේ. කල්ප ගණන් පින්වත්නි പ്രേත ලෝකවල. බුද්ධාන්තර ගණන් පින්වත්නි අපා දුක් විඳින්නයි තියෙන්නේ.
ඒ නිසා සුවපත් කරගන්නව නම් සුවපත් කරගන්න ඕන මොන සැකම හරි කරලා මේ කියන පින්වත්නි පිළිකා ටික අයින් කරගන්න. බුදුරජාණන් වහන්සේ ඒ කාරණා දේශනා කරලා තියෙනවා. කොහොමද දුරු කරගන්නේ කියලා. ලෙඩේ පෙන්නලා ඒ ලෙඩය ඒ සැකම කරලා මේ රෝගය අයින් කරගන්නේ කොහොමද කියලා බුදුහාමුදුරුවෝ දේශනා කරලා තියෙනවා. බුදුරජාණන් වහන්සේ අපි වෙනුවෙන් දැන් කළ යුත්තේ කරලායි කියන පිළිබඳව දැන් තියෙන්නේ අපිට කරන්න තියෙන කොටස. ඒ සරණ ගියේ ශාස්ත්‍රඥ වහන්සේ නමක් අපි වෙනුවෙන් යමක් කරන්න තියෙනවා නම් උන්වහන්සේ වැඩ කොටස පිරිනිවන් පෑමේ පින්වත් උන්වහන්සේගේ කොටස ඉවර කරලා. උන්වහන්සේගේ අවසාන වස්තාවේ පින්වත්නි ඊටාම උන්වහන්සේ ගිලන් වුණා බේලුව ගමේ. උන්වහන්සේ ඊටාම ගිලන් වුණාට පස්සේ උන්වහන්සේ මෙනෙහි කරනවා මම පිරිනිවන් පෑවොත් උපස්ථායකයන්ට නොදන්වා භික්ෂූන්ට අවසාන අවවාදයකුත් නොකර ඒක හොඳ නැහැ. ඒ නිසා උපස්ථායකයන්ට දන්වලා භික්ෂූන්ට අවසාන වශයෙන් අවවාදයක් කරලයි පිරිනිවන් පාන්නේ කියලා බුදුරජාණන් වහන්සේ වැඩි. ආනන්ද හාමුදුරුවෝ මේ වෙලාවේ ඇවිල්ලා භාග්‍යතුන් වහන්සේට කියනවා ස්වාමීනි ඔබ වහන්සේ ඊටාම ගිලන් වුණා කියලා දැනගත්තට පස්සේ මගේ මුළු ශරීරෙම ගල් ගහුණා කිව්වා. ස්වාමීනි මට දිසා අනුදිසා ටිකවත් අමතකුණයි කිව්වා. ස්වාමීනි මට සතර සතිපට්ඨානේවත් වැටහෙන්නේ නැතුව ගියේ කිව්වා. හැබැයි ඔබ වහන්සේ උපස්ථායකයන්ට නොදන්වා භික්ෂූන්ට අවසාන අවවාදයකුත් නොකර පිරිනිවන් පාන්නේ කියලා දැනගත්තට පස්සේ නම් මට පුංචි අස්වැසිල්ලක් ලැබුණා කිව්වා. මොකද අස්වැසිල්ලට කාරණේ උපස්ථායකයන්ට නොදන්වා භික්ෂූන්ට අවසාන අවවාදයකුත් නොකර පිරිනිවන් පාන්නේ කියලා දැනගත් එක මට යම් අස්වැසිල්ලක් ලැබුණා කිව්වා. තථාගතයන් වහන්සේ මොකද වදාළේ ඉතින්? තථාගතයන් වහන්සේ හුවා ආනන්ද භික්ෂූන් මගෙන් තවත් බලාපොරොත්තු වෙන්නේ මොනවද කියලා. භික්ෂූන් මගෙන් තවත් බලාපොරොත්තු වෙන්නේ මොනවද? මොකද්ද මේ කියන්නේ? අවසාන වශයෙන් කරන්න අවවාදයක් කියලා බුදුරජාණන් වහන්සේ සංගවගත්තු දෙයක් නැහැ පිනවා. කියන්නේ බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාන වේලාව වෙනකොට සසර දුකින් නිදහස් වෙන්න අපි වෙනුවෙන් කළ යුතු දේ කරලා ඉවරයි. තවත් උන්වහන්සේ ගැන බලාපොරොත්තු තියාගන්න බෑ. මේ කියන තථාගතයන් වහන්සේ වන්දින පුදන එක උන්වහන්සේට ගෞරව කරන එක බැහැර කරන්න කියලා නෙමෙයි. තථාගතයන් වහන්සේ අපි වෙනුවෙන් තව කළ යුත්තක් තියෙනවායි කියලා තවදුරටත් තථාගතයන් වහන්සේ ගැන බලාපොරොත්තු තියාගන්න එපා. ඒකයි බුදුහාමුදුරුවෝ දාලේ දැන් තියෙන්නේ කාරණා දෙකයි. අත්ත දීපා ධම්ම දීපා. තමන් තමන්ගේ දීපේ කරගන්න ධර්මයේ තමන්ගේ දීපේ කරගන්න ධර්මයේ තියෙනවා. අත්ත සරණ ධම්ම සරණ තමන් තමන්ගේ සරණ කරගන්න ධර්මයේ තමන්ගේ සරණ කරගන්න. තව කෙනෙක් මත බලාපොරොත්තු තියාගෙන බෑ. දැන් කල යුත්තේ කරන්න තියෙන කාර්යද පින්නොත් නේ. තමන් වෙනුවෙන් කල යුත්තේ කරගන්න ඕනේ. ඒ නිසා මේ රෝග තුන අඳුනගත්තට පස්සේ මේ රෝග තුන දුරු කරගන්නේ කොහොමද කියන එක තමයි වැඩ පටන් ගන්න ඕනේ. පළවෙනිම කාරණේ කියව පින්නොත් උද්දච්චය. මොකද්ද පින්නොත් උද්දච්චය කියන්නේ? උද්දච්චය කියන්නේ පින්වත්නි සිතේ පවතිනා වූ නොසන්සුන්කම. උද්දච්චය කියන්නේ සිතේ පවතිනා වූ නොසන්සුන්කම. එතකොට නීවරණ ධර්මවලදී නීවරණ ධර්ම තියෙනවා පහක්. කාමච්ඡන්දේ, ව්‍යාපාදේ, තීන මිද්දේ ඊළඟට කියනවා උද්දච්ච කුක්කුච්චේ කියලානේ. උද්දච්චේ සහ ඒ සමගම යොදපු තව වචනයක් තියෙනවා ඒ තමයි කුක්කුච්චේ කියලා. පින්වත්නි කුක්කුච්චය හැම වෙලාවෙම යෙදෙන්නේ උද්දච්චේ සමගමයි. නමුත් උද්දච්චය සමහර අවස්ථාවලදී තනිව යෙදෙන අවස්ථාවක් තියෙනවා.
කුක්කුච්චේ කියන්නේ මොකක්ද? කුක්කුච්චේ කියන්නේ පින්වත්නි සිතේ විසිරෙන ස්වභාවය. ඒ කියන්නේ යම් කිසි විපිලිසර ස්වභාවයක්. කාරණා දෙකක් නිසා කුක්කුච්චේ තියෙනවා. එකක් තමයි කරන්න බැරි වෙච්ච හොඳ ගැන. පශ්චාත්තාප ස්වභාවය. පස්තවින් ස්වභාවයක් ඇති වෙනවා කරන්න බැරි වෙච්ච හොඳ මට මේක කරගන්න බැරි වුණා කියලා අතපසු වෙච්ච යහපත් දේවල් ගැන පින්වත්නි මිනිස්සුන්ට තියෙනවා තැවීමක්. දෙක කරපු නරකය. ඔය කාරණා දෙක ඔස්සේ තමයි පින්වත්නි කුක්කුච්චේ කියන එක ඇති වෙන්නේ. එතකොට උද්දච්චේ ස්වභාවය තමයි අරමුණෙහි සිත පවත්වා ගන්න බැරිකම. ඇයි අරමුණේ සිත පවත්වා ගන්න බැරි? අර කුක්කුච්චේ සමග යෙදෙන නිසා. කුක්කුච්චේ කියන්නේ මොකක්ද? කාරණා දෙකක් නිසා පින්වත්නි සිතේ විපිලිසර භාවය ඇති වෙන්නේ. මොකක් නිසාද? කරන්න බැරි වෙච්ච හොඳ සහ කරපු නරක. මම මෙහිම දේවල් කළා කියලා සමහර අය කරපු නරක ගැන තැවෙනවා. තවත් පිරිසක් තැවෙනවා පින්නතුනේ කරගන්න බැරි වෙච්ච හොඳ. ඒ කියන්නේ අනේ අපිට ඒ කාලෙත් මෙහිම බණ අහන්න තිබුණා නේද? දැන් ඉස්සර දැන් වගේ නෙවෙයි. දැන් මේ තරම් බණ අහන්න තිබුණාට ඉස්සර මෙහෙම බණ අහන්න තිබුණේ නෑ නේ කියලා සමහරව කියනවානේ. ඒ කියමන ASCII තියෙන මහා ලොකු ධර්මයක් වගේ පෙනුනට තියෙන්නේ පින්නත් කුක්කුච්චය. නීවරණ ධර්මය. එතකොට අතීතේ අපිට බණ අහගන්න ලැබුණ නෑ කියලා තැවෙන එක නෙවෙයි කාරණේ පින්නත්. ඊයේ රාත්‍රියේ නිදා ගන්න බැරි වෙච්ච කෙනෙක් අද යම් විවේකයක් ලැබුණොත් මොකද කරන්නේ? එතනින්ම නිදා ගන්නවනේ. නැත්නම් කල්පනා කරගෙන ඉන්න අපරාධේ මට ඊයේ නිදා ගන්න බැරි වුණා. නිදාගත්තා නම් මෙහෙමයි ඊන බලන්න තිබුණා කියලා කල්පනා කරනවා. එහෙම කල්පනා කරගෙන ඉන්නේ නැහැ ලැබිච්ච වෙලාවෙ කියනවා. අන්න ඒ වගේ පින්වත්නි අතීතේ අපිට ධර්මයේ මගහැරුණා නම් කරන්න ඕන පින්නතුනේ අනේ එදා අපිට මෙහෙම බණ හමු වුණා නම් අපි මෙහෙම වෙන්නේ නැහැ කියලා කල්පනා කරන තැන එක නෙවෙයි ධර්මයට වැඩියෙන් පින්වත්නි යොමු වෙන්නේ. ඒ මොහොතේ ලැබිච්ච අවස්ථාවේ ධර්මයට වඩා යොමු වීම තමයි පින්වත්නි නුවණැති කෙනාගේ ජීවිතේ පවත්වන ක්‍රමය. එතකොට අතීතේ කරගන්න බැරි වෙච්ච හොඳ සහ අතීතේ කළ නරක කියන කාරණා දෙක මනසට නැගෙනකොට පින්වත්නි ඒ සමගම ඊළඟට එන දේ තමයි පින්වත්නි උද්දච්චය. ඒ කියන්නේ සිත ඒ කුසල අරමුණේ පිහිටන්න බෑ. දැන් අපි හිතමු යම්කිසි කෙනෙක් බුද්ධානුස්සතියක් වඩනවා කියලා. යම්කිසි කෙනෙක් බුද්ධානුස්සති භාවනාවක් වඩනකොට දැන් මනසට නැගෙනව මොකද්ද? දැන් හිත පිහිටුවා ගන්න ඕන බුදු ගුණෙහි. සිත පිහිටුවා ගන්න ඕන බුදු ගුණෙහි වුණාට කරපු නරකම තකලකොට මොකද වෙන්නේ? උන්න උද්දච්චේ සිත අර බුද්ධානුස්සතියෙහි පිහිටුවා ගන්න බැරි වෙනවා කියනවා. මේ උද්දච්ච කුක්කුච්ච කියන නීවරණයෙන් වැළකීම සඳහා තමයි යෝගාවචරය ඒ කියන්නේ භාවනාව ආරම්භලා කරගෙන යන කෙනා සිල් පිරිසිදු කරගන්න ඕනේ කියලා කියනවා. භාවනාවේ పూర్ව කෘත්‍ය හැටියට යෝගාවචරය භාවනා කරන කෙනා පින්වත්නි සීලය පිරිසිදු කරගන්න ඕනේ. සීලය පිරිසිදු කරගත්තේ නැත්නම් සීලය පිරිසිදු නැහැ කියලා කියන්නේ මොකද්ද? සීලය කැඩිලා. ඒ කියන්නේ අතීතෙ වෙච්ච වැරදි. සීලය රැකලා නැහැ කියලා කිව්වහම එතන තියෙන්නේ කරගන්න බැරි වෙච්ච හොඳ. මේ සීලය කඩලා කිව්වහම එතන තියෙන්නේ කරපු නරක. දැන් මේ දෙක සිහි වෙනකොට මොකක්ද ඇති වෙන නීවරණේ? උද්දච්ච කුක්කුච්චේ. භාවනා කරන කෙනෙකුට සීලයක් සමාදන් වෙන්න කියලා කියන්නේ උද්දච්ච කුක්කුච්ච නීවරණයෙන් සිත පරිස්සම් කරගන්න. උද්දච්චය කියන්නේ එහෙනම් පින්වත්නි මතක තියාගන්න මොකද්ද? සිත කුසල අරමුණක පවස්වා ගන්නට තියෙන නොහැකියාව. ධර්ම ශ්‍රවණයක් වේවා එහෙමත් නැතිනම් පින්වත්නි කරන වෙනස් පින්කමක් වේවා
සිත පිහිටුවා ගන්න බැරි වුණාම පින්වත්නි ආනිසංස විශේෂයන් නොඅඩුව ලබන්න බෑ. දානයක් දුන්නත් දානය කෙරෙහිම පින්නතුනේ සිත පිහිටුවා ගන්න පුළුවන් වෙනවා. දැන් සමහර අවස්ථාවන් වලදී පෙර දහම එහෙමත් නැත්නම් ත්‍රිපිටකයේ බලපුවහම පින්නත් එක නමකට ඊටාම ස්වල්ප දෙයක් දන් දීලා අග්‍ර විපාක ලැබපු අය ඉන්නවා. සමහර වෙලාවකදී පෙන් අරගෙන පෙන් පාත්‍රයට පූජා කරනවා. සමහර වෙලාවකදී ලුණුත් නැති කුඩු රොටියක් පූජා කරලා දිව්‍ය විමාන ලැබපු අය ඉන්නවා. නමුත් සමහර අවස්ථාවන් වලදී 100 නම 200 නම 300 400 නමකට දන් දීලවත් ඇතැම් විටකදී අද අපිට පේනවා පින්වත් අර සතුට උපද්දව ගන්න බැරි අවස්ථා. එතන තියෙන්නේ මහා පින්වත්නි අවිවේකීකමක් විතරයි. ඇතැම් පින්කම් අතරේ මහා පින්කම් කරන එක ආනිසංස තියෙනවා විශේෂානිසංස. නමුත් සමහර ඇතැම් මහා පින්කම් අස්සේ තියෙන පින්වත්නි ඊටාම නොසන්සුන්කමක් විතරයි. කලබලකාරී භාවය. එතකොට ඇයි පින්වත්නි අර එක නමකට හරි පෙන් පාත්‍රයක් හරි පූජා කරලා තරම් ආනිසංස ලබන්නේ ඇතැම් විටකදී අද එහෙම ලබන්න බැරි වෙන්නේ. තාම වැදගත් දෙයක් තමයි පින්වත්නි ඒ කරන පින්කම තුල සිහිය පිහිටුවා ගන්න පින්වත්නි බොහෝ දෙනෙක් සමර්ථ වෙන්නේ නැහැ. ඒ තුලම සිහිය පිහිටුවා ගන්න ඕන. කරන පින්කම් ඇතුලේ කරන කුසල් ඇතුලේ තමන්ගේ සිත විසිරෙන්න නොදී පවත්වා ගන්න ඕන පින්වත්නි. පින්කම් වලට පරිබෝධක් තියෙනවා. සමහර විටකදී පරිබෝධ ටික පින්කම වෙනවා. කුසල චිත්තේ විනාශ වෙනවා. ඒ නිසා කුසලයක් ඇතුලේ හිත පවත්වා ගන්න එක පින්වත්නි හරි වැදගත්. ඔබට මතකයි පින්වත්නි බන්දුල මල්ලිකා. බන්දුල මල්ලිකා කියන්නේ බන්දුල සේනාධිපතියගේ බිරිඳ. කොසල් රජුරුවන්ගේ සේනාධිපතිය තමයි බන්දුල සේනාධිපතිය. කොසල් රජුරුවන්ගේ විසවගේ නම කෝසල මල්ලිකා, බන්දුල සේනාධිපතියගේ බිරිඳගේ නම බන්දුල මල්ලිකා. දෙන්නම මල්ලිකා. පින්වත්නි කොසල් රජුරුව විසින්ම වැරදි අවබෝධයක් නිසා බන්දුල සේනාධිපතියව මැරුවා. පින්වත්නි ඒ ඝාතනය කරන දවස වෙනකොට පින්වත්නි බන්දුල මල්ලිකාවගේ ගෙදර දානේ නිරන්තරවම බන්දුල මල්ලිකාව දන් දෙනවා ගෙදර. එදත් පින්වත්නි සාරිපුත්ත මහරහතන් වහන්සේ ආදී මහ සංගරුවන වඩා හිඳුවාගෙන බන්දුල මල්ලිකාව ඉතාම ගෞරවයෙන් දන් දෙනවා. එහෙම දන් දෙනකොට එක්තරා රාජපුරුෂයෙක් ඇවිල්ලා හසුන්පතක් දුන්නා. හසුන්පත දන් බෙදන ගමන් බලලා එහෙමම ඉනේ ගහගත්තා. ඉනේ රඳවගත්තු බන්දුල මල්ලිකාව කිසි වෙනසක් නැහැ. ආපහු දැන් දන් පූජා කරනවා. ඔය අතරේ පින්වතුනේ ගෙදර 16ක් අතින් ගෙතෙල් පුරවපු කලයක් පින්වත්නි බිම වැටිලා කෑලි වලට කැඩිලා ගියා. මොකද්ද මේ මහා සද්දේ කියලා බන්දුල මල්ලිකාවේ ඒ දෙස බලනකොටම සාරිපුත්තයන් වහන්සේ වදාලා මල්ලිකාවනි ඒ ගැන දැන් හිතන්න එපා දානි පූජා කරන්න කිව්වා. සාරිපුත්තයන් වහන්සේ අවවාද කළේ අර සිදුවීම ගැන හිතේ ගැටුමක් ඇති කරගෙන දාන චේතනාවෙන් හිත මිදෙයි කිය. ඒ වෙලාවේ බන්දුල මල්ලිකාව මොකද්ද කිව්වේ? ස්වාමීනි ඔබ වහන්සේ දැක්ක දැහුවා දැන් ටික වෙලාවකට කලින් රාජපුරුෂයෙක් හසුන්පතක් දුන්නා. ඔව් මල්ලිකාවනි දැක්කා. ස්වාමීනි ඔබ වහන්සේ දන්නවද එහි සඳහන් වෙලා තිබුණේ මොකක්ද කියලා? මල්ලිකාවනි මොකක්ද? ස්වාමීනි මම මේ ගෙදර දන් දුන්නට මගේ ස්වාමියා වෙච්ච බන්දුල සේනාධිපතියත් මගේ පුත්තු 32 දෙනා ස්වාමියාත් එක්ක 33යි. මගේ පුත්තු 32 දෙනා යුද්ධයකට ගිහිල්ලා ඉන්නේ. මේ හසුන්පතෙන් ආවේ මගේ ස්වාමියා පුත්තු 32 දෙනා එක තැන කපලා මරලා කියලා. ස්වාමීනි ඒ පණිවිඩය ලැබිච්ච මම කම්පා වුණේ නැත්තම් ගම් බෙදන වෙලාවේ මේ ගිතෙල් කණයක් නිසා මං කම්පා වේද කියලා.
දැන් හිතන්න බලන්න පින්වත් මේ කුසලයක් ඇතුලේ හිත පවත්වනවා කියන එක. ඔබ හිතලා බලන්න ඔබට පුළුවන්ද මේක? සමහර විටකදී දානයක් දෙනකොට පින්නතුනේ දානේට ආපු ඥාති කදිසි හරි යන්නම් කිව්වොත් එතන ඉඳලා සිත ඒ ඔස්සේ දුවනවද නැද්ද? හිත ඒ ඔස්සේ දුවනවා. ඒකයි මං කිව්වේ අද පලිබෝධ පින්කම් ඇතුළට ආවට පස්සේ පින්නත් පලිබෝධ ටික පින්කම වෙනවා. කුසල චිත්තේ විනාශ වෙනවා. ඒක ලොකු අලාභයක් වෙනවා. උද්දච්චේ නිසා පින්වත්නි අපිට සිත ඒ කුසල ආරම්මණයෙහි පවත්වන්න බැරි වෙනවා. එහෙමනම් මේ උද්දච්චේ දුරු කරන්න කොහොමද? උද්දච්චස්ස පහනාය සමතෝ භාවේ තබ්බෝ. උද්දච්චයාගේ ඇතිවන උද්දච්චයේ දුරු කිරීම පිණිස කරන්න තියෙන දේ තමයි පින්වත්නි සමතේ වඩන්න ඕනේ. සමතේ කියන්නේ සිතේ එකඟ බව පුරුදු කරන්න ඕනේ. ඒ සඳහා බුද්ධානුස්සති ධම්මානුස්සති ආදී අනුස්සති භාවනාවන් මෛත්‍රිය ආදී භාවනාවන් ඔස්සේ පින්වත්නි සිත එකඟ කරන වැඩපිළිවෙලක් පුරුදු කරගන්න ඕන. සිත එකඟ කලේ නැත්නම් මොන තරම් පින්කම් ජීවිතේ එකලක් අනතුරක් තියෙනවා. මොකක්ද අනතුර? දැන් අපි හිතමු ඇතැම් අය ඉන්නවනේ පින්වත්නි සිත එකඟ කරන්නේ හැබැයි මහා පින්කම් කරනවා. එතකොට අලාභයක් තියෙනවා. මොකක්ද අලාභය? පින්වත්නි මෙහෙම හිතන්නකෝ. යම් අල්මාරියක් තියෙනවා පින්වත්නි මේ අල්මාරියේ සෝදපු රෙදිත් තියෙනවා සෝදපු නැති රෙදිත් තියෙනවා. දැන් හදිසියකට අඳින්න ඇඳුමක් උවමනා වුණාම පින්නතුනේ උවමනා ඇඳුම තෝරගන්න එක ලේසිද අමාරුද? අමාරුයි. ඒ සමහර විටකදී උවමනා ඇඳුම කියලා හදිස්සියට ගත්තම අහුවෙන්නේ සෝදපු නැති ඇඳුම. ඒ පින්වත්නි රෙදි නැති කාරණයක් නෙවෙයි රෙදි තියෙනවා. නමුත් තියෙන රෙදි ටික පිළිවෙලට ගොනු කරලා නැහැනේ. පිළිවෙලට තැම්පත් කරලා නැහැ. මේ සිතත් එහෙමයි පින්වත්නි. පින්කම් කරනවා මහා කුසල් කරනවා හැබැයි ඒවා පිළිවෙලකට ගොනු වෙන්නේ සිත එකඟ කරලා පවත්ව ගන්න අපි පුරුදු කළොත් විතරයි. එකඟ වූ සිතක් ඇති කෙනාට මරණාසන්නයේ හරි පින්නතුනේ තමන් කළ කුසලයක් මනසට නගා ගන්න පහසුයි වෙනවා. දැන් මල් නෙලලා එකින් එක මල් නෙලලා මල් මාලයක් ගොතනකොට පින්වත්නි ඒ නෙලපු මල් පිළිවෙලකට පින්වත්නි තැම්පත් කරලා තිබුණා නම් අපිට පහසුයි. මෙතන තියෙන කහ පාට මල්, මෙතන තියෙන රතු පාට මල්, මෙතන තියෙන සුදු පාට මල් ආදී වශයෙන් වෙන් කරලා තිබුණොත් පින්වත්නි මාලේ ගොතනකොට පහසුද නැද්ද? මාලේ ගොතනකොට පහසුයි. සමහර විටකදී ඒ මල් ටික ඔක්කොම පින්වත්නි නෙලලා එක ගොඩකට දාලා තිබුණොත් මොකද වෙන්නේ? මල් මාලය වුණන්න ගියපහම පින්වත්නි ඒ වෙලාවට උවමනා මල තියෙන පින්වත්නි අර මල් ගොඩේ යටම වෙන්න පුළුවන් සැලිලා පොඩි වෙලා. මේ කියන්නේ කළ කුසල් නිදුකින් මනසට නගා ගන්න නම් සිත එකඟව පවත්වන්න අපි පුරුදු වෙලා තියෙනවා. දැන් ඔබ හිතන්න ඔබ ජීවිතේ පින්කම් කරලා නැද්ද? කරලා තියෙනවා. දැන් මම ඔබට කිව්වොත් එහෙම කරපු පින්කම් 20ක් හුස්මක්වත් නොගෙන එක වේගෙට කියාගෙන යන්න කියලා. සමහර වෙලකදී 5ක් 6ක් කියාගෙන ගිහිල්ලා එතනින් පස්සේ ටිකක් අමාරුවෙන් මනසට නගා ගන්න ඕන පින්වත්නි තව එකක්. දැන් තේරෙනවද එහෙනම් මේ පින්කම් කරලා තිබුණාට පින්වත්නි මනස අපි එක්තෙන් කරලා නැති නිසා මනස සංසුන් කරලා නැති නිසා ඒ කුසල් වලම සිත එකඟ කරලා නැති නිසා භාවනාමය පින්වත්නි එකඟ භාවයක් උපද්දවල නැති නිසා කරපු පින්කම් හරියට විසිරිච්ච මල් වගේ. ඒ තැන්වල තියෙන්නේ අපතන එකයි මෙතන එකයි තව තැනක එකයි. ඒ නිසා සමතේ වඩන්න ඕනේ. හිත එකඟ කරන්න පුරුදු කරන්න ඕනේ.
එහෙම වුණොත් තමයි කුසලයෙන් සිත විසිරෙන්නේ නැති වෙනවා. දෙවෙනි ධර්මයේ කිව්ව අසංවරය. මෙතන අසංවරය කියලා කියන පින්වත්නි බැලූ බැලමට අපි අසංවරය කියන පින්වත්නි කතා බහ කරන විදිහ වෙන්න පුළුවන්, එවිදින විදිහ වෙන්න පුළුවන්, අඳින පළඳින විදිහ වෙන්න පුළුවන්. මේ සියලුම අසංවරයන් තියෙන පින්වත්නි ඉන්ද්‍රිය අසංවරය ඇතුලේ. ඉන්ද්‍රිය අසංවරය ඇතුලේ මොනවද ඉන්ද්‍රිය? ඇස, කන, නාසය, දිව, ශරීරය, මනස. මේ ඉන්ද්‍රියයන්ගේ අසංවර භාවය ඇතුලේ තමයි පින්වත්නි අන් සියලු අසංවර භාවයන් තියෙන්නේ. අසංවර භාවය ඇති වෙන්නේ කුමක් නිසාද? ඒ අසංවර භාවය ඇති වුණාම පින්වත්නි ඊළඟට වෙන්නේ මොකක්ද? අසංවර භාවය ඇති වෙන්නේ පින්වතුනි ලැජ්ජ බය නැති නිසා. හිරි ඔත්තප්ප දෙක පින්වත්නි විනාශ වුණාම, ලැජ්ජා බය දෙක විනාශ වුණාම, ලැජ්ජා බය කියන දෙක විනාශ වෙච්ච කෙනාගේ පින්වත්නි ඉන්ද්‍රිය ටික අසංවරයි. ඉන්ද්‍රිය ටික අසංවර වුණාම ඊළඟට මොකද වෙන්නේ? ඉන්ද්‍රිය අසංවර කෙනාගේ සීලය තියෙන්නේ අනුතරක පින්නවා. ඒ කියන්නේ ඉන්ද්‍රිය අසංවර වුණොත් ඊළඟට විනාශ වෙන්නේ මොකක්ද? සීලය. ඉන්ද්‍රිය ටික අසංවර වුණොත්, ලැජ්ජා බය නැති වුණොත් ඉන්ද්‍රිය සංවරය විනාශ වෙනවා. ඉන්ද්‍රිය සංවරය විනාශ වුණොත් ඊළඟට වෙනස් වෙන්නේ මොකද්ද? සීලය විනාශ වෙනවා. සීලය විනාශ වුණොත් මොකද වෙන්නේ? සීලය විනාශ වුණාම හිතේ සමාධිය නැති වෙනවා. ඒ උද්දච්ච කුක්කුච්ච නීවරණේ පීඩා විඳිනවා. ඒ නිසා සිත එකඟ වෙන්නේ නැහැ. සිතේ සමාධිය විනාශ වුණාම මොකද වෙන්නේ? ඇත්ත ඇති හැටියෙන් දකින්න බැහැ. මොකද සමාධිමත් සිතකින් තමයි යථා පින්වත්නි ඇත්ත ඇති සැටියෙන් දකින්නේ. යථා භූත ඥාන දර්ශනය නෙවෙයි. ඇත්ත ඇති සැටියෙන් දකින්න බැරි වුණාම මොකද වෙන්නේ? ඇත්ත ඇති සැටියෙන් දකින්න බැරි වුණාම පින්වත්නි අවබෝධයෙන් යුක්ත කලකිරීම ඇති වෙන්නේ නැහැ. ලෝකේ ඇලෙනවා. ඇත්ත ඇති සැටියෙන් නෙවෙයි දකින්නේ. අවබෝධයෙන් යුක්ත කලකිරීම ඇති කරගන්න බැරි වුණාම මොකද වෙන්නේ? සිත කෙලෙස් ධර්ම වලින් මිදෙන්නේ නැහැ. දැන් පේනව නේද පින්වත්නි කොතනද පටන් ගත්තේ? ඉන්ද්‍රිය සංවරය පවත්වන්න ඕන, ඇස සංවර කරගන්න ඕන. රූප බලන්න එපා කියලා නෙමෙයි කියන්නේ. බලන රූප නිමිති අනුනිමිති වශයෙන් ගන්න එපා කියනවා. ඉන්ද්‍රිය ටික සංවර කර ගැනීම බුදුරජාණන් වහන්සේ පෙන්නනවා. යමෙකුගේ ඉන්ද්‍රිය ටික අසංවරයි නම් ඒ අසංවර වීමෙන් මාරය අවකාශයක් ලබනවා. හරියට මොන වගේද? ඉබ්බෙක් ඉන්නවා. මේ ඉබ්බා තමන්ගේ අවයව ටික පින්වත්නි එළියේ තියෙන අවයව ටිකක් තියෙනවානේ. අස්පා, හිස ආදී. දැන් සිවලෙක් කෙනා පින්වත්නි මේ ඉබ්බා ළඟට. ඉන්නේ එක සිටිවිල්ලකින්. මොකද්ද? මේ ඉබ්බව කනවා කියලා. සිවලා දැකපු ගමන් මේ ඉබ්බා මොකද කරන්නේ පින්වත්නි? සියලු අවයව ටික කටු ඇතුළට ගන්නවා. දැන් ඉවලා බලාගෙන ඉන්නවා මොන කොටසද එළියට දාන්නේ? දාපු ගමන් කඩාගෙන කනවා. නමුත් මේ ඉබ්බා මොකද කරන්නේ? එකඳු කොටසක්වත් මේ කටුවෙන් එළියට දාන්නේ නැහැ. බලාගෙන ඉඳලා ඉබ්බා කිසිම මේ හිවලා කිසිම ඉඩක් ලබන්නේ නැතුව පින්වත්නි මේ ඉබ්බගෙන් අයින් වෙලා යනවා. අන්න ඒ වගේ කියනවා බුදුරජාණන් වහන්සේ, මහණෙනි නුඹලගේ ඇස කන නාසය ආදී ඉන්ද්‍රිය ටික අසංවර නොවන තාක්කල් නුඹලව අල්ලන්න මායя ඉඩක් ලබන්නේ නැහැ. හැබැයි මේ ටික අසංවර වෙච්ච ගමන් මායя ඉඩක් ලබනවද නැද්ද? මේ සසරේ බඳින්න මායя ඉඩක් ලබනවා. ඒ කියන්නේ සසර පවත්වනවා කියන එක සසර වඩනවා කියන එක. ඒ නිසා ඉන්ද්‍රිය සංවරයක් ඇති කරන්න ඕන. හරියට මොන වගේද? දරුවෙක් හරි දැරිවියක් හරි පින්වත්නි පොකොනක ඉන්න කකුලුවෙක් අල්ල ගන්නවා. මේ කකුලුව අල්ලගත්තට පස්සේ මේ කකුලුව යම් අඬුවක් නම් මේ දරුවා දිහාවට දික් කරන්නේ, මේ දරුවා කරන්නේ අර අඬුව කඩනවා.
දිගු කරන අණුව මේ දරුවා කඩලා දානවා. සියලු අණු කඩලා දැම්මට පස්සේ මේ කකුල වල පින්වත්නි ඕනකම තිබුණත් පින්වත්නි විලට බහින්න පුළුවන්ද? විලට බහින්න බෑයි. අන්න ඒ වගේ පින්වත්නි ඒ අසංවර වෙන ඉන්ද්‍රියයන් අසංවරයි කියලා දැනගෙන පින්වත්නි සංවරයේ පිණිස පවතින්න ඕනේ. එහෙම වුණාම දුක්ඛිත සසරට නැවත බසින්නේ නැහැ. ඉන්ද්‍රිය සංවරයේ පිණිස පින්වත් ඉන්ද්‍රිය අසංවරය දුරු කිරීම පිණිස ඉන්ද්‍රිය සංවරයේ පින්වත් අපි පුරුදු කරන්න ඕනේ. තුන්වෙනි කාරණේ කියනවා පින්වත්නි ප්‍රමාදය කියලා කියන්නේ අද කරන්න තියෙන එක හෙටට කල් දාන එකම නෙමෙයි. ඊළඟට පින්වත්නි දේශනාවේ ඇතැම් තැනක කියනවා දස අකුසලෙහි යෙදීම ප්‍රමාදයේ හැටියට. තවත් විතකදී ගැඹුරින් කිව්වොත් පින්වත්නි ප්‍රමාදය කියලා ධර්මයේ සඳහන් කරන්නේ සිහි නුවණ නැතිකම. සිහිය නොපිහිටීම තමයි පින්වත්නි ප්‍රමාදය කියලා කියන්නේ. බුදුරජාණන් වහන්සේ පෙන්වන්නේ පින්වත්නි හැම නිමේෂයකම පවත්වන සිහියක්. හැම නිමේෂයකම සිහියක් නුවණ පවත්විය යුතුමයි. යම් නිමේෂයක් තියෙනවා නම් සිහිය නුවණ නැතුව පවතින ඒ හැම වෙලාවකදීම වැඩෙන්නේ අකුසලයක් වෙනවා. සිහිය නුවණ නැතිව පවතින ගත වෙන හැම නිමේෂයකම වැඩෙන්නේ මොකක්ද? අකුසලයක්, ක්ලේශයක්මයි. බුදුරජාණන් වහන්සේගේ ධර්මයට අනුව මෙන්න මේ වෙලාවේ සිහිය නුවණ නැතිව ඉන්නවා කියලා එකක් නැහැ. හැම නිමේෂයකම සිහිය නුවණයි වෙනවා. හැම නිමේෂයකම සිහි නුවණ පවතින්න ඕනේ. පින්නතුනි බලන්න සතිපට්ඨාන සූත්‍රයේ පෙන්වන්නේ පින්නත්නි යම් කිසි කෙනෙක් ඉදිරියට යනවා නම් ඉදිරියට යන වෙලාවෙත් සිහියෙන් ඒ කරන දේ දැනගෙන ඒ කෙරෙහිම සිහියෙන් කරන්න ඕනේ. මේ කියන්නේ හිත කරනවා කියන එක නෙවෙයි. ඒක කරනකොට ඒක දැනගෙන සිහියෙන් කරනවා. හිත කරන්න ගියොත් මේක අමාරුයි. නේ? දැන් හිත ඇවිදින්න ගියොත් පින්නත් වැඩෙනවා. හිත ඇවිදිනව නෙමෙයි. ඇවිදින එක කෙරෙහි සිත යොමු කරනවා. නේ? ඇවිදින එක කෙරෙහි සිත යොමු කරනවා. ඊළඟට ආපහු එනකොට ඒ සිහිය මනාවකට පවත්වනවා. ආලෝකිතේ විලෝකිතේ ඉදිරිය බලනකොට වටපිට බලනකොට සිහිය පවත්වනවා ඒකෙදි. සම්මිංජිතේ පකාරිතේ අතපය දිගාරිනකොට අතපය හකුලනකොට පවා ඒක දැනගෙන සිහියෙන්ම කරනවා. බලන්නකො පින්නොත්නි කොච්චරනම් මේ සිහිය නැතිකම නිසා අපි පීඩා වෙනවද? වෙන අයගේ ඇඟේ වදිනවා, වෙන තැන්වල අතපය වදිනවා. මේ කිසිම පීඩාවක් නැහැ පින්වත්නි මේ හැම නිමේෂයක්ම සිහියෙන් ගත කරන කෙනා. ගතේ සිතේ නිසින්නේ සුත්තේ ජාගරිතේ නිදිවරනවා නම් හිටගෙන ඉන්නවා නම් ඉඳගෙන ඉන්නවා නම් නිදාගෙන ඉන්නවා නම් හැම වෙලාවකම සිහියෙන් ඒක දැනගෙන කරනවා. කොච්චර ලස්සන ප්‍රතිපදාවක්ද? අසිතේ පීතේ කායිතේ සායිතේ කනකොට බොනකොට හැම වෙලාවකදී මේක සිහියෙන් කරනවා. මත් පිටානනවා නම් අනාවා කියලා දැනගෙන කරනවා. මොකට ලං කරනවා නම් දැන් ඒක දන්නවා. බත් පිට හපනවා ඒක දන්නවා තමයි. ඒ සැපෝ බත් පිට ගිලිනවා ඒකත් තමයි දන්නවා. දැන් මෙතෙක් බත් කෑවට ඒක දන්නවා. අනනවා දන්නේත් නැහැ, කටර දානවා දන්නේත් නැහැ, හපනවා දන්නේත් නැහැ, හැපුවද කියලා දන්නේත් නැහැ කියලා ඉවරයි. මේ හැම එකක්ම අපි කියන බලවත් දෝෂ. ඒ හැමදේම දන්නවා අපි. බත් පිට අනන එක, කටට ලං කරන එක, හපන එක, ගිලින එක හැමදේම දන්නවා. බලන්න කොච්චර අගේද කියලා. යටත් පිරිසෙන් උච්චාර පස්සාව කම්මේ වැසි කැසි කිලි වතාවතේ පවා පින්නුතුනේ දැනගෙන කරන්න කියනවා. දැනගෙන කරන කියන්නේ ඒ කරන කටයුත්ත ශරීර කෘත්‍ය පවා කරනකොට කරනවා කියලා දන්නවා. බලන්න හැම නිමේෂයකම පවත්වන සිහිය.
එහෙම නැත්තම් වෙන අය දී කැඳවන්න ඕනේ නැහැනේ පාවිච්චියෙන් පසු පිරිසිදු කරලා යන්න කියලා. වැසි කැසි කිව්ව. ඒ කියන්නේ මෙයා සිහියෙන් නෙවෙයි එතනත් ඉඳලා තියෙන්නේ. බුදුහාඳුරු පෙන්නන්නේ හැම තැනකම සිහිය පවත්වාගෙන ඉන්න. බණ අහනවා නම් ඔබ ඒක දන්නවා. මම ධර්ම දේශනා කරනවා නම් මම ඒක දන්නවා. දැනගෙනම කරනවා, සිහියෙන්ම කරනවා. පින්වත්නි, ඒ ප්‍රමාදය සිහිනුවන නැතිකම දුරු කරන්න නම් මනාකොට සිහිය පවත්වන්න පින්වත්නි අපි පුරුදු කරන්න ඕන දෙයක්. පුරුදු කරන්න ඕන. මේක අපි වෙනුවෙන් වෙන කෙනෙක් කරන්නේ නැතිව. මේ ටික අපි වෙනුවෙන් කරන්න ඕන කවුද? අපිමයි. භාග්‍යවතුන් වහන්සේ අපි වෙනුවෙන් අනුකම්පාවෙන් කළ යුත්තේ කළා. දැන් තියෙන්නේ පින්වත්නි ඒ ධර්මයේ පිහිට පිළිතරණ කරගෙන තමන් කෙරෙහි අනුකම්පාවෙන් කරගන්න තියෙන එක කරන එකයි. මේ බුද්ධ ශාසනයක නිවෙන වෙනුවෙන් කළ යුත්තේ කරන්න ලැබිච්ච වෙලාවක්. මේක මේ මොහොතේ කලේ නැත්නම් ආයි පින්වත්නි හතරේ මේ ඉඩ කඩ හැදෙන්න බුද්ධාන්තර ගානක් ගත වෙයි. ඒක අවුරුදු ගණනින් කල්ප ගණනින් මනින්න බැරි වෙයි. ඒ නිසා අප්‍රමාදී වෙන්න සියලු දෙනාට උතුම් නිවන පිණිස දේශනාව පවතිවා කියන ප්‍රාර්ථනාවෙන් දේශනාව නිමාවටපත් කරනවා. අද මේ උතුම් ධර්ම දානමේ පින්කමේ පින්වන්ත දායකත්වයේ දරන්නේ කුසල් වින් සංජුල පීරිස්, නිසල් වින් නින්දුල පීරිස්, සනුල්‍යා සිතුම් දී පීරිස් යන දූ දරුවන්ගේ පින්වන්ත දෙමව්පියන් විසින් අරමුණු අතරට එක්වෙන්නේ අපවත් වී වදාළ පරම පූජනීය දරණාගම කුසල ධම්මනායක මාහිමියන් වහන්සේ ප්‍රමුඛ අපවත් වී වදාළ සියලු මහා සංඝ රත්නයට පින් අනුමෝදන් කරනවා. පී නිව්ටන් පීරිස් පියතුමන්ට තිලකානන්දා කළුආරච්චි පින්වත් මෑණියන්ට පින් අනුමෝදන් කරනවා. සෙත් ප්‍රාර්ථනා කිරීම වශයෙන් දේශකයාණන් වහන්සේට ආර්.පී. ලිවේරිස් පියාණන්ට එම්.එච්. ඉන්ද්‍රාවතී මෑණියන්ට ආශිර්වාද ප්‍රාර්ථනා කිරීමට බලාපොරොත්තු වෙනවා. පින්තුනේ අරමුණු පරමාර්ථ පරිද්දෙන් රැස් කරගත් උදාර කුසල් අපවත් වී වදාළ මහ සංඝරුවනටත් නමින් මියගිය හැමටත් අත් වේවා. සියල්ලෝ මේ පින් අනුමෝදන් වීමෙන් සැපවත් වෙත්වා, දුකින් මිදී නිවන් දකිත්වා කියලා සාදු කියලා පින් අනුමෝදන් කරමු. දේශනාවේ දායකත්වයේ දරූ මෙන්ම ශ්‍රවණය කළ සියලු දෙනාටද නිදුක් නිරෝගී චිරජීවනයේ ලැබේවා. බුද්ධාදී උතුමන් වහන්සේලා නිවුණු සැනසුණු අමා මහ නිවන අපටත් මේ කුසල බලයෙන්ම ලැබේවා කියලා සාදු කියලා ප්‍රාර්ථනාවන් ඇති කරගනිමු. ලොව සසුන සුරකින්න සියලු සම්මාදිට්ඨික දිව්‍ය රාජ මණ්ඩලයටත් මේ පින් ලැබේවා. පින් අනුමෝදන් වල දෙවියෝද ප්‍රාර්ථනීය වූ බෝධියකින් නිවනින් සැලසෙත්වා කියලා සාදු කියලා දෙවියන්ටත් පින් අනුමෝදන් කරමු. ආකාසත්තා ච බුම්මත්තා දේවා නාග මහිද්దికා පුඤ්ඤං තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක සාසනං චිරං රක්ඛන්තු ධම්ම දේශනං චිරං රක්ඛන්තු ත්වං සදා. පුරා අවුරුදු 25ක්